සීනි බෝල වැඩ නැති බර පන්තියෙන් වැඩ කරන කුරුණෑගල කෑගල්ල වැඩියෙන්ම වැඩ කරන ඇකවුන්ටින් පන්තිය මේ. මාස 4කට කලින් සිලබස් එක සම්පූර්ණයෙන් ඉවර කරලා පේපර්ස් වලින් MCQ 1500කට වැඩිය, රචනා අභ්‍යාස 500කට වැඩිය ඉවර කරලා භෞතික පන්ති වලින් අපි 2026 සාර්ථකවම අතිසාර්ථකවම අවසන් කරලා. ඔන්න 2027 ඔයාලට අගෝස්තු නිවාඩුවේ නිවාඩු පාඩුවේ හැබැයි වැඩ ගොඩක් කරන්න 2027ට අපි ඔයාලගේ මාසික සැලැස්ම ගෙනාවා. බලන්න ඔයාලට තියරි ක්ලාස් එකක් එක්ක රිවිෂන් ක්ලාස් එකක්, ඒත් එක්කම පේපර් ක්ලාස් එකක්. බලන්න අපේ කාලසටහන් සහ අපි මේ අගෝස්තුවේ අනිත් පන්ති ඔක්කොටම වඩා වැඩියෙන් වැඩ කරලා වැඩිම පාඩම් ප්‍රමාණයක් හරියටම ඉගෙන ගන්නවා. සිද්ධාන්ත වශයෙන් අපි පාඩම් 4ක කතාවක් යනවා. නිෂ්පාදන ව්‍යාපාර, අසම්පූර්ණ සටහන්, හවුල් ව්‍යාපාර, ලාභ අරමුණු කර නොගත් ව්‍යාපාර. කවුරු හරි අහයි හතරක් මේ එක මාසෙන් පුළුවන්ද කියලා. ඔව්. නිකන් නෙමේ පුතා, පාස් පේපර්සුත් එක්ක. බලන්නකෝ අපේ සැලැස්ම. නිෂ්පාදන ව්‍යාපාර සහ අසම්පූර්ණ සටහන් අපි කතා කරනවා කුරුණෑගල සිමාස් එකේ නම් ඉරිදා 10යි කාල 12යි කාල. කෑගල්ල ප්‍රෝටෝන් එකේ නම් සෙනසුරාදා 10යි කාල 12යි කාල. ඊට අමතරව මෙන්න අපි ඔයාලට අඟහරුවාදා උදේ 8 ඉඳලා 1:30 වෙනකන් කුරුණෑගල සිමාස් එකේ හවුල් ව්‍යාපාර ලාභ අරමුණු කර නොගත් කතා කරනවා. කෑගල්ල ප්‍රෝටෝන් එකේ බ්‍රහස්පතින්දා 8 ඉඳලා 2 වෙනකන් කතා කරනවා. අනිවාර්යයෙන්ම මතක තියාගන්න මේ පාඩම් දෙකේ පාස් පේපර්ස් මොඩල් පේපර්ස් එක්ක යන්නේ. ඒ විතරක් නෙමේ, ඔන්න අපි අගෝස්තුවේ ඔයාලට රිවිෂන් එකක් ලංකාවේ හොඳම වැඩපිළිවෙලත් එක්ක අරන් ඇවිල්ලා තියෙනවා. පළවෙනි පාඩමත් මූලික සටහන් පොත් කියන පාඩමත්. මේ පාඩම් දෙක තමයි අපි බේස් කරගන්නේ මේ රිවිෂන් එකට. ඔයාට විභාගෙට තව දවස් 375ක් වගේ කාලයක් කියලා තමයි මම මේ කතා කරන්නේ. අන්න 375ක ඉඳලා අපි ඩේ ප්ලෑනින් බුක් එකකින් ඔයාගේ විභාගෙට තව දින තියෙන ගාන කවුන්ට් කරනවා. එදිනෙදා ඔයා වැඩ කරන පැය ගාන කවුන්ට් කරනවා. ඒ විතරක් නෙමේ, ලංකාවේ කිසිම පන්තියක නොදෙන ඩේ ප්ලෑනින් ෆයිල් තුනක්. ඒ කියන්නේ ඇකවුන්ටිං ඉකෝන් BS subject තුනටම ඔයාගේ දවසට වැඩ කරන වැඩ ටික ෆයිල් කරගන්න අපි ෆයිල් තුනක් එක්ක වැඩ කටයුතු ටික පටන් ගන්නවා. ඊට අමතරව රිවිෂන් පේපර්ස්, ඊට පස්සේ පාස් පේපර්ස්. ඒ කියන්නේ මේ අදාළ පාඩම් වලට අදාළ වෙන් වෙච්ච පාස් පේපර්ස් කතා කරනවා. ඉතින් ඔන්න කුරුණෑගල සිමාස් එකේදී අපි අඟහරුවාදා හවස 2 ඉඳලා 4:30 වෙනකන් අපි මෙන්න මේ රිවිෂන් එක පටන් ගන්නවා. ඒ විතරක් නෙමේ, මේ වෙලාවෙම අපි පටන් ගන්නවා පුතේ මුළු ලංකාවටම 2027 ඔන්ලයින් රිවිෂන් ක්ලාස් එක. අපි ඔයාලගේ පේපර් ක්ලාස් එක අලුත් කරලා තියෙනවා. පේපර් ක්ලාස් එකේ ටයිමින් පේපර්ස් 27, 28, 29, 30 කතා කරනවා. ඒ විතරක් නෙමේ, අපි ඔයාලට මේ ටයිමින් පේපර්ස් ඔයාලව ෆයිල් එකක් මගින්, ටයිමින් පේපර්ස් ඉවැලුවේෂන් ෆයිල් එකක් මගින් ඔයාලගේ පේපර් එකේ නම්බර් එක සහ පේපර් එකට ගන්න ලකුණු සහ ඔයා ලියන MCQ, SQ, EQ කොච්චර ප්‍රමාණයක්ද කියන එක ඇනලයිස් කරන්න අපි වෙනම ෆයිල් එකකින් ඔයාලව ගයිඩ් කරනවා. ඒ පන්තිය කුරුණෑගල සිමාස් එකේ සෙනසුරාදා එකේ ඉඳලා 5 වෙනකනුත්, කෑගල්ල ප්‍රෝටෝන් එකේ බ්‍රහස්පතින්දා 2:30 ඉඳලා 5 වෙනකනුත් අපි කතා කරනවා. මතක තියාගන්න, සීනි බෝල වැඩ නැති බර පන්තියෙන් වැඩ කරන කුරුණෑගල කෑගල්ල වැඩියෙන්ම වැඩ කරන ඇකවුන්ටින් පන්තිය මේ මතක ඇතුව ඔයා මේ කාලසටහනත් එක්ක අගෝස්තු මාසෙ එකතු වෙන්න. හම්බෙමු පුතේ පන්තියේදී. එහෙනම් ආයුබෝවන්.